ආයිබෝන් කියලා පිළිගන්න ඔයාලා හැමෝම අදත් අපේ YouTube channel එකට. අද අපි ඔයාලට අරගෙන ආවා වෙනද වගේම එදිනෙදා අපි සිංහලෙන් කතා කරන වාක්‍ය ගොඩක් ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලත් මේ දේවල් පුරුදු වෙන්න අද ඉඳලා මේ දේවල් ඉංග්‍රීසියෙන් කියන්න. හරි එහෙනම් අපි වැඩි කතා නැතුව ඉක්මනටම යමු වීඩියෝ එකට. ඉතින් අපේ වීඩියෝස් ලයික් කරන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න වගේම එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න කියලාත් මතක් කරලා ඉන්නවා. අන්න පළවෙනි වාක්‍ය. පුරුදු විදියට. අපි මේක නිතරම කතා කරන දෙයක්. පුරුදු විදියට මම අද බයික් එකෙන් ආවා නේද? ඒ විදියට. පුරුදු විදියට කියලා කොහොමද කියන්නේ? as usual. අපහු මාත් එක කියමු. as usual. පුරුදු විදියට. as usual. තාම නෑ. නේද? ඔන්න කවුරු හරි එනකන් ඉන්නවා තාම නෑ. එහෙම නැත්නම් ක්ලාස් එක පටන් අරන් දානවා. තාම නෑ. කොහොමද අපි තාම නෑ කියන්නේ? not yet. අපහු කියමු not yet. මට ඉඩ දෙන්න. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? allow me. මට ඉඩ දෙන්න. allow me. මට කියන්න. tell me. නේද? මට කියන්නකෝ. tell me. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? අපහු මාත් එක කියමු. tell me. ඉතින් ඔන්න කියන්න ඕන පරිස්සම් වෙන්න කියලා. කොහොමද අපි පරිස්සම් වෙන්න කියන්නේ? be careful. අපහු කියමු be careful. ඉතින් අපි කලින් කිව්වේ පරිස්සම් වෙන්නනේ. එතකොට පරිස්සමින් ඉන්න කියන්නේ කොහොමද? take care. පරිස්සමින් ඉන්න. take care. අපහු මාත් එක කියමු take care. අන්න යාළුවෙක්ගෙන් අහනවා අද මොකද විශේෂ දෙයක් නැහැ කියලා. ඉතින් අට කියන්න ඕන විශේෂයක් නැහැ කියලා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? nothing special. අපහු මාත් එක කියමු nothing special. ඇත්ත වශයෙන්ම අපි මේක ඕන තරම් කතා කරනව නේද? කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? yes of course. අපහු කියමු yes of course. ඔන්න අපි දෙයක් කියනවා ඔයා පරිස්සමට අහගෙන ඉන්න ඕන. කොහොමද පරිස්සමින් අහගන්න කියලා කියන්නේ? listen carefully. අපහු කියමු listen carefully. අනේ යාළුවෙක් ප්‍රශ්නකින් වගේ ඉන්නවා. දුකින් වගේ ඉන්නවා. මොකක්ද අවුල කියලා අහන්නේ කොහොමද? මොකද ප්‍රශ්නේ? මොකක්ද අවුල? What's wrong? නේද? කොහොමද අහන්නේ? What's wrong? What's wrong? මට පාඩුවේ ඉන්න දෙන්න. Leave me alone. අපහු කියමු leave me alone. ඊළඟට කමක් නැහැ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? never mind. අපහු කියමු never mind. වෙන්නේ නැති කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? maybe. අපහු කියමු maybe. දෙයියනේ කොහොමද කියන්නේ? my god. නේද? අපහු කියමු my god. අපි කතා කරමු. කොහොමද කියන්නේ? let's speak. නේද? අපි ඉංග්‍රීසියෙන් කතා කරමු. let's speak in English. ඒ වගේ අපි කතා කරමු. let's speak. ඉතින් අපි කතා කරමු වගේම මේ අපි කරමු කියන අදහස let's දාලා තමයි කියන්නේ. අපි කතා කරමු නම් let's speak. අපි කමු let's eat. ඒ වගේම අපි බොමු let's drink. අපි සෙල්ලම් කරමු let's play. ඒ වගේ තව වාක්‍යයකට හදාගන්න පුළුවන්. ඊළඟ එක ටිකක් ඉන්න hold on. ටිකක් ඉන්න hold on. ඔයා මොනවද කරන්නේ? What are you doing? නේද? ඔයා මොනවද කර ඉන්නේ නේද? What are you doing? අපහු අහමු What are you doing? කියන්නේ What are you doing? ඉතින් ඒ වගේම ඔන්න ප්‍රශ්නයක්. Did you eat? ඔයා කෑවද? මේ අතීතේ කරපු දේවල් කරලා ඉවර වෙච්ච දේවල් ගැන ප්‍රශ්න අහන හැටි මම අට මේ පාඩම කරලා තියෙනවා. ඉතින් අද අපි යන්නේ මෙහෙම ප්‍රශ්නයක් අහුවොත් කොහොමද කෙටියෙන් උත්තර දෙන්නේ කියලා. Did you eat? ඔයා කෑවද? ඔයා කාලා නම් ඉන්නේ. ඔයා කියන්න ඕන yes I did. මොකද did කියලානේ ප්‍රශ්නේ අහුවේ. ඔයා කෑවේ නැත්නම් no I didn't. did කියලා ප්‍රශ්නේ අහපු නිසා තමයි අපි මේ විදියට උත්තර දෙන්නේ. yes I did. ඔව් මම කෑවා. no I didn't. මම කෑවේ නැහැ. අනේ වගේ තව උදාහරණයක් බලමු. do you write? ඔයා ලියනවද? do දාලා අහලා තියෙන්නේ වර්තමාන නිසා did දැම්ම නම් ලියුවදනේ. do you write අහුවොතින් ඔයා ලියනවද? ඔව් මම ලියනවා. කොහොමද කියන්නේ? yes I do. නෑ මම ලියන්නේ නැහැ. no I don't. do දාලා අහපුවාම උත්තර දෙන්නේ ඔව් මම ලියනවා නම් yes I do. නෑ මම ලියන්නේ නැත්නම් no I don't. ඒ විදියට. ඉතින් අද අපි ඔයාලට ඉංග්‍රීසි වාක්‍ය 20ක් වගේම ඒ ආශ්‍රයෙන් ගොඩනගා ගන්න පුළුවන් වාක්‍යත් ඉගෙනනවා. ඉතින් මම හිතනවා මේ වාක්‍යත් ඔයාගේ දිනදා ඉංග්‍රීසි දැනුම වර්ධනය කරගන්න ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකම් අපිත් එක්ක රැඳී සිටියාට thank you.